ඔන්න ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ brand new episode එකකට tech new lessons channel එකේ creator වන මම තරුෂ. ඉතින් ඔන්න අදගෙන ආපු වීඩියෝ එක තමයි CapCut එකෙන් කොහොමද green screen එකක් remove කරගන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්න යන්නේ. වීඩියෝ එකේ subscribe කරලා තියාගන්න මගේ YouTube channel එක. ඉතින් කොහොමද අපි මේ ලේසියෙන් green screen එකක් remove කරගන්න කියලා අපි බලමු මෙන්න මේ වීඩියෝ එකේ ඉවර වෙනකම්ම රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක. එහෙනම් අපි කොහොමද green screen එක remove කරගන්න කියලා බලමු වීඩියෝ එකෙන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම ඔයාලා CapCut open කරගන්න ඕන. CapCut open කරගත්ත පස්සේ new project ගිහිල්ලා අලුතෙන් new project එකක් open කරගන්න ඕන. ඊට පස්සේ ඔයා project එකට කැමති නමක් දාගෙන වීඩියෝ එක save වෙන විදිහට කැමති නමක් දාගන්න. මම මේ කරන වීඩියෝ එකේ නම දාගන්නවා මෙතන green screen කියලා. හරි ඊට පස්සේ ඔයාලා පේනවා ඉතින් මෙතනින් name එක මම green screen කියලා වැටිලා තියෙනවා. ඊට පස්සේ අපි media වලට ගිහලා මේ විදිහට වීඩියෝ එකක් අපි වීඩියෝ ටික දාගන්නවා green screen වීඩියෝ ටික. මම තව ටිකක් add කරගන්නම් download එකට ගිහිල්ලා. අපි background එකක් දාගන්නවා. හරි දැන් අපි මෙන්න මේ විදිහට green screen එකක් තෝරගෙන timeline එකට ඇද ගන්නවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට timeline එකට අපි දාගත්තා green screen එක. ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි green screen එක තියෙන්නේ. දැන් අපි කොහොමද බලමු green screen එක remove කරගන්න කියලා. මම කලින් වීඩියෝ එකක් දාලා දෙනවා මම උඩින් ටැග් එකක් දාන්න. ඔයාලා මේ වීඩියෝ එක ගිහිල්ලා බලන්න. CapCut එකේ වීඩියෝ එකක් මම දැම්මා. හරි දැන් ඔයාලා පේන ඇති මෙතනින් option තියෙන audio speed animation adjustment කියලා. ඉතින් මෙතනින් ඔයා වීඩියෝ option එකට ගිහිල්ලා cutout එකට යන්න ඕන. ඔයාලා පේන ඇති මේ විදිහට cutout එකට ගිහිල්ලා chroma key කියලා තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ යටින් තියෙන auto cutout කියලා chroma key එකට ඔයාලා ටික් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති color picker කියලා මේ විදිහට word එකක් තියෙනවා. ඊට එහා පැත්තේ ඔයාලට පේන ඇති pencil pick එකක් තියෙන සලකුණක් තියෙන pencil කියලා. අන්න ඒ pencil සලකුණ වල ඔයාලා background green screen එකට ගිහිල්ලා මේ විදිහට display එකට ගිහිල්ලා green screen එක උඩින් touch කරගන්න. mouse එක ගමන් එතෙන්ට ගිහිල්ලා pencilෙන් මේ විදිහට මම කරපු විදිහට background උඩින් තියන්න. ඊට පස්සේ ඔයාලා පේනවා ඇති මෙතනින් green screen එක ගන්න. ඔයාලා දැන් තියෙන මේ strength කියන එකෙන් මේ විදිහට green screen එක remove කරගන්න. ඔයාලට සාමාන්‍යයෙන් වැඩියෙන් ඇද්දොත් ඔයාලා පේනවා ඇති මම වැඩියෙන් ඇදලා පෙන්නන්නම්. strength එක වැඩි කරොත් එහෙම මෙන්න මේ විදිහට කළු වෙනවා. ඉතින් ගානට green screen එක නැති වෙන ගානට ඔය strength එක වැඩි කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට shadow කියන එක වැඩි කරගන්න. ඉතින් මේ shadow කියන එක කැමති ගානට වැඩි කරගන්න පුළුවන්. කැමති ගානට shadow කියන එක වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා පේනද යට තියෙන auto cutout කියලා. අන්න ඒකෙන් auto cutout කියන එකට click එක දාගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් process වෙනවා 100% process වෙනවා. හරි දැන් ඔයාලට පේනවා ඇති මගේ auto cutout එක complete වුණා. දැන් ඔයාලා පෙන්නන්නම් මම පෙන්නන්න දැන් ඔයාලට background එකක් add කරගන්න හැටි. ඔයාලා පේන ඇති මුළු වීඩියෝ එකේම background එක remove වෙලා තියෙනවා. දැන් මම මේ කියන මෙන්න මේ green screen background එකට මම background එකක් දාගන්නවා. මෙන්න මේක තමයි මම තෝරගත්තේ දාන background එකට. අපි මේක timeline එකට මේ විදිහට ඇද ගන්නවා. දැන් ඔයාලා පේන ඇති අර යට තියෙන වීඩියෝ එකට උඩින් දාපුවාම මෙන්න මේ විදිහට අර background එක මේකට උඩින් වැටෙනවා. ඒකින්ද අපි background image එක යටින් දාන්න ඕනේ. එතකොට මේ විදිහට ඔයාලට පේනවා ඇති මේ
ඒ ඉන්ටර්විව් කරන එක්කෙනා ඉස්සර green screen එක ඉස්සරහට එනවා වීඩියෝ එක. ඉතින් මේ විදිහට තමයි එතකොට වැටෙන්නේ වල පේනවා ඇති. මම ලොකු කරලා පෙන්නන්නම් මේ විදිහට තමයි තියෙන්නේ. හරි ඉතින් මේ විදිහට තමයි දැන් background එක අපි වෙනත් background එකක් දාගත්ත green screen එක remove කරලා. හරි දැන් ඔයාලට මම පෙන්නන්නම් කොහොමද දැන් මේ background එකට අදාළ ඉන්න ගෑනු එක්කෙනාගේ පාට වෙනස් කරන්නේ colors වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට interface එකට ගිහිල්ලා adjustment කියන එකට යනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මේ විදිහට colors එහා මෙහා කරගන්න, brightness වැඩි කරගන්න පුළුවන්. කැමති දෙයක් කරගන්න පුළුවන් මේ විදිහට background එකට ගැලපෙන විදිහට යාගේ colors ටික වෙනස් කරගන්න පුළුවන් අපිට. මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට colors වෙනස් කරගන්න පුළුවන්. මම පෙන්නන්නම් මේ විදිහට colors වෙනස් කරලා. හරි ඔයාලට පේන ඇති background එකේ colors වලට match වෙන්න මම යාගේ colors ටික හැදුවා. දැන් මම පෙන්නන්නම් ඊළඟට තවත් වීඩියෝ එක green screen එකක් remove කරලා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකට live උඩින් අපිට live මේවා දාගන්න පුළුවන් live කියන tag එක දාගන්න පුළුවන්. ඒ විදිහට තවත් එක දේවල් add කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක සුපිරියටම edit කරගන්න පුළුවන් green screen විතරක් දාලා. green screen තියෙන වීඩියෝ අරගෙන. ඉතින් YouTube එකේ green screen වීඩියෝ තියෙනවා. ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒවා අරගෙන ඔයාලගේ වීඩියෝ වලට ඒවා add කරගන්න. මේ විදිහට green screen එක remove කරලා. හරි දැන් ඔයාලට පේනවා ඉතින් මම මේ විදිහට වීඩියෝ එකට ඒ subscribe කියන බටන් එකත් add කරගත්තා. දැන් ඔයාලට පේනවා ඉතින් ඒකෙත් දැන් background එක මම remove කරගත්තා. මේ විදිහට තමයි එතකොට අන්තිම finally result එක අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලත් green screen එක remove කරන්න අවශ්‍යතාවයක් තිබ්බොත් මේ විදිහට CapCut එකෙන් remove කරගන්න ලේසියෙන්ම මේ විදිහට තමයි අපිට remove කරගන්න පුළුවන් CapCut එකෙන් green screen එකක්. ඉතින් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා green screen එකක් remove කරගන්න නම් CapCut එක තමයි ලේසිම interface එක වෙන්නේ. ඉතින් green screen එක remove කරලා බලන්න. එහෙනම් subscribe කරලා තියාගන්න මගේ channel එක. මේ වගේ වීඩියෝ තවත් බලා ගන්න පුළුවන්. කලින් වීඩියෝස් දාලා තියෙනවා ඒවත් ගිහින් බලන්න. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් subscribe කරලා තියාගන්න. ප්‍රශ්න තියෙනම් comment දාන්න. එහෙනම් අපි තවත් දවසක හම්බෙමු. අදට සුබ දවසක්.